හදවත් මා මතකට එන්නේවත් නැතුව සෙවණැල්ල වගේ. ජනප්‍රිය ගායන ශිල්පී දමිත් අසංක අද උපන්දිනය සමරනවා. 1985 පෙබරවාරි 5 වන දින උපත ලැබූ දමිත් අසංක මහතා සිය 41 වන ජන්මදිනය අද දිනයේ යෙදී තිබෙනවා. ලංකාවේ ඔහු වටා සිටින ලක්ෂ සංඛ්‍යාත රසික පිරිස සමග අපිද ඔහුට සුබ උපන් දිනයක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම ඔහුගේ ඉදිරි කලා කටයුතු සර්ව ප්‍රකාරයෙන්ම සාර්ථක වේවා කියලත් ප්‍රාර්ථනා කරනවා. ඔබ දමිත්ගේ ගීත අහන දමිත්ගේ රසිකයෙක් නම් එම වීඩියෝවේ කමෙන්ට් තීරුවේ ඔබගේ සුබ පැතුම එක් කරන මෙන් අපි ඉල්ලා සිටිනවා. තනිව ඇවිදිනා මගේ හිත ඇවිලෙයි ගිනි ගොඩක.